ආදරෙන් පිළිගන්නවා my YouTube channel එකට. අද අපි කතා කරමු Windows 10 free download කරගන්න කොහොමද කියලා Windows 10 full package එක. ඔයගොල්ලෝ මුලින්ම මේ Google Chrome එකට ගිහිල්ලා search කරන්න ඕනේ Windows 10 Media Creation Tool කියලා. Windows 10 Media Creation Tool කියලා search කරාට පස්සේ ඔයගොල්ලන්ට එනවා Windows download Windows 10 disk image ISO file. මේක එන්නේ මේ Microsoft official මේ website එකෙන්මයි මේ වෙන වලින් download කරන්න එපා. ඒක මේ download වෙනවා. ඒත් ඔයගොල්ලන්ට Windows 10 එක free හම්බෙන සමහර software application ඔයගොල්ලන්ට මේකෙදි හම්බෙන්නේ නැහැ. ඒ හින්දා මෙන්න මෙතනින් මේ Microsoft website එකෙන් මේක download කරගන්න. මෙතනදී download වෙන ISO file එක විතරයි. ISO file එක හරහා Windows මේ CD USB එක burn කරන විදිය මම ඊළඟ වීඩියෝ එකෙන් කියලා දෙන්නම්. අද මම කියලා දෙන්නම් මේක download කරන විදිය. ඔයගලන්ට මේ Windows 10 32 bit එක හරි 64 bit එක හරි download කරගන්න ඉතින් මම අද කියලා දෙන්නම්. මෙතන update now කියලා තියෙන්නේ මේ Windows 10 2020 new update එක කියන්නේ දැන්ට තියෙන latest එක තමයි මෙතන update now දුන්නොත් update වෙනවා 2015 16 වගේ තියෙන Windows ඒවා. මෙතනින් තමයි අපිට අවශ්‍ය මේ Windows ISO file download කරගන්න පුළුවන්. මේක download දෙන්න මම දැන්වත් download කරලා තියෙන හින්දා මම ඒක open කරගන්නම්. මේක open කරගත්තාම Windows 10 setup මෙන්න මේ apply notification license terms ඒක agreement එක මේ accept කරන්න ඕනේ. මේ සම්පූර්ණ මේ කියවන්න ගොඩක් මේක ලොකු විස්තරයක් තියෙනවා. මේක accept කරන්න. ටික වෙලාවක් යනවා මේක මේ වීඩියෝ එක මෙතනදී අහනවා ඔයාගේ දැන්ට තියෙන එක අප්ඩේට් කරන්නද PC එක අරත් නැහුව ප්‍රශ්නෙමයි. අප්ඩේට් කරන්න නැත්නම් create an installation media tool ඒ කියන්නේ මේ ISO file එක download කරන්නද කියලා මෙතන අහන්නේ. ඔයගොල්ලෝ දැන් ISO file එක download කරන ඉඳන් මෙතන creation installation media කියන එක tool එක තෝරලා next දෙන්න. ඊට පස්සේ මෙතනදී මේ ඔයගොල්ලන්ට language එක select කරන්න ඕනේ. මේ ටික මේව කරන්න කලින් මුලින්ම ඔයගොල්ලෝ මේ මෙතනට දාලා තියෙන ටික් එක අයින් කරගන්න. මෙතන දෙන්න ඕනේ language මේ දීලා තියෙන United මේ Kingdom කියලා ඒක දෙන්න. edition එක Windows 10. මෙතන අහනවා 64 bit 32 bit කියලා. ඔයගොල්ලෝ PC එකේ 64 bit 32 bit බලන ඉතින් මම කියලා දෙන්නම්. ඔයගොල්ලෝ මුලින්ම desktop එකට මෙතෙන් desktop එකට යන්න. this PC එකෙන් this PC එකේ මේ මෙන්න මෙතන කොහේ හරි මේ හිස්සිඩක right click කරලා properties යන්න. ඊට පස්සේ ඔයාලට මෙතන පෙන්නනවා Windows 10 Pro 2020 මගේ දැන් තියෙන edition එක. මේ මෙතන system type කියන එකේ 64 bit operating system තියෙන්නේ. ඒ කියන්නේ මම 64 bit support කරනවා. එහෙනම් ඔයගොල්ලෝ අනිවාර්යෙන් 64 bit version එක තෝරගන්න මෙතනදී. ඔයගොල්ලෝ 32 නම් 32 දාගන්න. දෙකම දානවා නම් ඔයගොල්ලන්ට මම කලින් කිව්වා වගේ GB 8GB pen එකක් අනිවාර්යෙන් ඕනේ මේකට. මේක නම් එකක් දානවා නම් 4GB pen එකක් තිබ්බනම් ඇති. මම දැන් 64 දාන හින්දා මෙතන next දෙන්න. ඊට පස්සේ මේක මේ ඔයගොල්ලෝ PC එකට ISO file එක download දෙයි. location එක අහනවා. ඒ location එක දීලා download කරගන්න. මම ඊළඟ වීඩියෝ එකෙන් කියලා දෙන්නම්.
කොහොමද Windows ISO ෆයිල්ස් USB එකට හරි DVD හරි බර්න් කරන විදිය මෙන්න මෙතනදී මේ ISO ෆයිල් කියන එක ටික් එක දෙන්න. මෙතන USB දානවා නම් ඔයා අනිවාර්යෙන් 8GB පෙන්නතන පෙන්නලා දෙනවා 8GB දෙන්න ඕනේ. DVD එකට බර්න් කරන හින්දා අපි මෙතන next දෙමු. ඔයාලා USB නම් USB දෙලා next දෙන්න ඕනේ. බර්න් කරනවා නම් දැන් ඔයගොල්ලෝ ISO ෆයිල් ඉන්ස්ටෝල් වෙන්න පටන් ගන්නවා. දැන් මෙතන මගේ ලොකේෂන් එක අහනවා. හරි ලොකේෂන් එක දෙන්න ඕනේ. මම ඩවුන්ලෝඩ් කරලා තියෙන හින්දා මම ඩවුන්ලෝඩ් කරන්න යන්නේ නැහැ. හින්දා ඔයගොල්ලෝ ඊළඟ වීඩියෝ එකේදී ඔයගොල්ලෝ ඩවුන්ලෝඩ් කරන්න ඊළඟ වීඩියෝ එකේදී මම කියලා දෙන්නම්. ISO ෆයිල් එක DVD එකට හරි USB එකට හරි බර්න් කරන විදිය. මේ වීඩියෝ එක කැමති නම් ලයික් කරන්න, ෆලෝ කරන්න, ෂෙයා කරන්න, නොදන්න යාළුවන්ට දැනගන්න කියලා දෙන්න.